සුව මර්ධනයක් සමාජ අභිවෘද්ධිය උදෙසා පවත්වනු ලබන මහපොළ M4D ලොතරැයියේ 2689 වන දිනුම් භාරයත් සමගින් තමයි ඔබ මේ එකතු වී සිටින්නේ. එසේනම් මෙම දිනුම් භාරයේ ජයග්‍රාහී ජය අංක කුමක්ද කියා බලමු. මේ පැයේ ජය අංක ලෙස තේරී පත් වී තිබෙන්නේ අංක 1, අංක 4, අංක 2 සහ නැවතත් අංක 1. එය සමග වෙනස් වූ M4D දිනුම් රටාව අනුව මුල සිට අග සිට අංක 1ක් ගැලපීමෙන් ඔබට හතරවන තෑග්ගයද, මුල සිට අග සිට අංක 2ක් ගැලපීමෙන් ඔබට තුන්වන තෑග්ගයද, මුල සිට අග සිට අංක 3ක් ගැලපීමෙන් ඔබට දෙවන තෑග්ගයද, අංක 4ම පිළිවෙලින් ගලපා ප්‍රථම තෑග්ගය දිනාගත හැක. එමෙන්ම ඔබ ලබා ගන්නා M4D ticket පතේ වටිනාකම අනුව ඔබගේ තෑගි මුදලද වැඩි වීමක් සිදුවේ. මෙම දිනුම් භාරය මෙතන නිමාවට පත් වෙනවා. නැවතත් මීළඟ පැයේදී M4D 2690 වන දිනුම් භාරයත් සමගින් හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.